ආ කිරිබත් කා හා අතෙන් ඉල්ලනවද ඔය? ඈ අතෙන් ඉල්ලන්න, අත උස්සලා ඉල්ලන්න බලන්න. කො අත උස්සලා ඉල්ලන්න. ආ ඕනද? ඈ අත උස්සලා ඉල්ලන්න බලන්න. කො ආ ඕනද? ඈ ආපහු ඉල්ලන්න අතෙන් කො අත උස්සලා ඉල්ලන්න බලන්න. ආ කො කො ඉතින් අත උස්සන්න ආයෙත් අත උස්සලා ඉල්ලන්න. එතකොට දෙනවා මේ කිරිබත්, මේන් කිරිබත්. ආ ආ ආ වාඩි වෙන්න, ආ වාඩි වෙන්න, කො වාඩි වෙන්න, ආ වාඩි වෙන්න, වාඩි වෙන්න, කො කො ආ වාඩි වෙන්න, වාඩි වෙන්න, ආ වාඩි වුණොත් දෙනවා. ආ ආ ආ කන්නේ කියනකන් ඈ කියනකන් කන්නේ ඈ. ඕන් අපේ එල්සා නේද ඈ? ආහා සුවඳයි තමා. ඔව් අම්මි රසට හදලා තියෙනවා. කන්න ඕනද? ආ කන්න කන්න. ආ ඔහොම කඩාගෙන කන්න ඈ. කඩලා නැද්ද කිරිබත් කෑල්ල? ඈ? ආ හිමීට කඩා ගන්න එළියට එහෙම ගන්න ඈ. ඕකෙම කන්න. ආ ආ ආ කොහෙද ඔය? ආන් ආන් ඉතින් ආන් ආන් වැඩි වැඩ ඒකනේ එපා කියන ඒවා කරන්නේ. ඈ? අම්මි දිහා බැලුවට බෑ දැන්. එපා කියන වැඩ කරනවා. ආ වාඩි වෙන්න දෙන්නේ නං. ආ වාඩි වෙන්න වෙන එකක් දෙන්නම් කඩලා. ආ වාඩි වෙන්න. කො කො වාඩි වෙන්න. වාඩි වෙන්න ඉතින්. ඈ ආ වාඩි වෙන්න. ආ වාඩි වුණොත් දෙනවා. ආ වාඩි වෙන්න. වාඩි වෙන්න. වාඩි වෙන්න. ආ ආ අත උස්සලා ඉල්ලන්න දැන් ආයෙත් කන්න ඕන නම්. කො අත උස්සලා ඉල්ලන්න. කො අතෙන් ඉල්ලන්න අම්මිගෙන්. ආ අත දීලා ඉල්ලන්න. කො ආ ආ හරි හරි හරි. කො අත උස්සලා ඉල්ලන්න. අත දීලා ඉල්ලන්න ඉල්ලන්න. ආ කො ඉල්ලන්න. අත දීලා ඉල්ලන්න. අතෙන් ඉල්ලන්න. ආ අත තියලා ඉල්ලන්න. ආ අත තියලා ඉල්ලන්න. ආ ආ ආ ආ ආ ආ කඩලා දෙන්න ඈ. ආ කන්නේ ඉතින් කො. ආ හා කන්න දැන් එකක් වැටුණානේ.